හායි යාළුවනේ ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මම අද හැපියා channel එක තුලින් ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්ලයින් සල්ලි හොයන්න කොහොමද කියලා. ඒ කියන්නේ e-money. ඉතින් යාළුවනේ මේකේ මම අද කියලා දෙන්න යන එක සයිට් එකක් ගැන. ඒ තමයි Picoworkers. ඒකේ ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව ගිහිල්ලා අද ඉඳලා වැඩ කරන්න පුළුවන් unlimited. කරන ජොබ් එකට අමතරව part time job එකක් විදිහට කරන්න හිතනවා නම් මේක part time job එකක් විදිහට කරන්න පුළුවන්, කිසි ගැටලුවක් නැහැ. ඔයාලා Fiverr වගේ දෙයක් කරනවා නම් සාමාන්‍යයෙන් ඔයාලට job එකක් හම්බ වෙන්න ගොඩක් කල් බලන් ඉන්න වෙනවා. ඒත් අඩු price එකකට ගොඩක් වැඩ කරන්න වෙනවා. ඉතින් මේකේ එහෙම නැහැ. ඔයාලට මහන්සිලා හොයන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. unlimited විදිහට හොයන්න පුළුවන්. අද register වෙලා අද. ඉතින් අපි අද මේ website එක ගැන කතා කරමු. ඉතින් යාළුවනේ මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඊට අමතරව bell icon එකත් click කරන්න. ඊළඟට මම කරන videos ඔයාලට දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දැන් යමු මේ site එකේ වැඩ කරන්නේ කොහොමද කියලා බලන්න. පළවෙනිට අපි register වෙන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් මම පළවෙනිටම Picoworkers කියලා search කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ sign up වෙන එක. ඔයාලට පුළුවන් ගිහිල්ලා මෙතන sign up වෙන්න ඔයාලට පොඩි details වගේ පුරවන්න තියෙනවා. real name, email, nickname, password, select country. ඊට පස්සේ මේ ටික දෙක දාන්න ඕනේ. අපි කරමු real name, උදයංග, email එක, nickname එක ඔයාලා කැමති එකක් දාගන්න. හැබැයි මේක අහුවෙන්නේ නැති එක. sign up. save දෙන්න. ඊට පස්සේ ඔයාලට email එකක් එනවා අනිවාර්යෙන්. ඒ email එක ඔයා check කරගන්න. Gmail එක එතන ගිහිල්ලා click the following link. මේ link එක click කරලා ඔයාලා මේකට ඇතුල් වෙන්න. ඇතුල් වුණාට පස්සේ මෙන්න ඔයාලට ඇවිල්ලා තියෙනවා මේ site එක. වැඩ කරන්න පුළුවන් ඔයාලට. මතක තියාගන්න ඔයාලට සාමාන්‍යයෙන් සල්ලි හොයන්න පුළුවන් මෙතන YouTube account එකක් create කරලා. දැන් උදාහරණයක් විදිහට මම YouTube create an account යනවා. දැන් මෙතන ඔයාලට පුළුවන් your date of birth, your city, security question, පොඩි ප්‍රශ්න වගේ අහනවා. මම ඉතින් දානවා 11.5 සිටි කුරුණෑගල. ප්‍රශ්නයක් මම දානවා උත්තරෙත් මොකක් හරි එකක් මම දානවා. මේක මතක තියාගන්න අනිවාර්යයෙන්. දැන් ඔයාලට පුළුවන් ජොබ් එකට යන්න. මෙතන ඔයාලට කියලා තියෙනවා. මෙතන මේ කියලා තියෙනක ඔයා අනිවාර්යෙන් පිළිපදින්න ඕනේ. ඔයාගෙන් අහලා තියෙන දේවල් ටික අනිවාර්යෙන් දෙන්න ඕනේ. ඒ කියන්නේ Gmail address එක. ඒ කියන්නේ මෙතන ඔයාලට සිද්ධ වෙනවා Gmail ඔයාලා Google වලට ගිහිල්ලා Gmail account එකක් create කරලා
ඊට පස්සේ ඒකට recovery email address එකක් දාලා after you create email account YouTube එකට ගිහිල්ලා YouTube channel my channel ගිහිල්ලා channel එකක් create කරන්න. ඊට පස්සේ එයාලා proof විදිහට ඉල්ලන දේවල් තමයි Gmail address එක ඉල්ලනවා. ඔයාලා හදපු Gmail address එක. ඊට පස්සේ password එක ඉල්ලනවා. ඊට පස්සේ ඒකට දාපු recovery email address එක ඉල්ලනවා. ඒ වගේම තමයි link to the create YouTube channel. ඊට පස්සේ ඒකට YouTube channel එක ඉල්ලනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ටික ඉල්ලන ටික මෙතන දෙන්න විතරයි තියෙන්නේ. ඒක ස්ක්‍රීන්ෂොට් හරි නැත්නම් මේ Gmail address එක කිලිම type කරලා password එක type කරන්න. recovery email address එකත් මේකට add කරන්න. link to the create YouTube channel ඒකත් මෙතන දාන්න. ඊට පස්සේ එතනින් මේක කරලා ඉවරලා submit proof දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ job එකට යන්න. ඒ වගේම තමයි තව එකක් මම කරන හැටි කියලා දෙන්නම්. find jobs ගියා. YouTube create an account හරිම පහසුයි. create account Gmail ඔයාලට තියෙන Gmail එක create කරන්න මේකේ. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට කරන්න ඕනේ guideline එක මෙතන දීලා තියෙනවා. Gmail වලට යන්න, Gmail account එක හදන්න, US name එකක් හදන්න ඕනේ. මේ දීලා තියෙන link එකෙන් generate කරලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක හරිම පහසුයි. මම කරන්න හැටි කියන්න. open ගියා. මෙතන කැමති gender එක දාන්න. mail මොකක් හරි එක. ඊට පස්සේ මේ random names දීලා තියෙනවා. ඒවා පාවිච්චි කරන්න යාට. ඊට පස්සේ ඊළඟ තමයි Gmail account එක create කරන්න. create Gmail account ගියා. ඊට පස්සේ use this recovery මේ email address එක recovery email address එක විදිහට පාවිච්චි කරන්න කියන password එක මේ විදිහට පාවිච්චි. use good username that contain first and last name both හොඳ එකක් පාවිච්චි කරන්න කියලා කියනවා. ඉතින් ඒ විදිහට ඔයාලා සාමාන්‍ය ඔයාලා ෆෝන් එකේ සාමාන්‍ය ඔයාලා Gmail හදන්න දන්නවා. ඉතින් ඔයාලට පුළුවන් Gmail එකක් හදලා ඔයාලා පොඩි මුදලක් උපය ගන්න. ඒ වගේම තමයි මම කියන්න ඕනේ ආයේ LBRY ඒක අත ගහන්න එපා. e-coin sign up ඒවා ප්‍රශ්නයක් නැහැ. ඒක තියෙන කිසි ගැටලුවක් නැහැ. සමහර දේවල් තියෙනවා visit මෙන්න මේවා අනිවාර්යෙන් කරන්න. marketing test visit මේ ඒ කියන්නේ ඔය කට්ටියට ගිහිල්ලා මොනවා කියවන්න ඒ වගේ දේවල් තියෙන්නේ. ඉතින් ඒකත් හරිම පහසුයි. අන් ඒ විදිහට ඔයාලට පුළුවන් මේක මුදල් උපය ගන්න. ඒ වගේම තමයි ඔයාලට එන මුදල සාමාන්‍යයෙන් දවස් දෙකක් හෝ අඩුම තරම සතියක් ඇතුළත මේ මුදල බැර වෙනවා ඔයාගේ account එකට. ඔයා මොකක් හරි job එකක් කරලා ඉවර වුණාට පස්සේ pending කියන තැන තමයි වැටලා තියෙන්නේ. ඊට පස්සේ අර කට්ටිය බලලා ඉවරලා ඕකේ නම් ඔයාට earn කියන තැනට කිසි ප්‍රශ්නයක් නැතුව මුදල් ටික වැටෙනවා. ඊට පස්සේ මට කියන්න තියෙන්නේ my task find job ගියා. කැමති job එක ඒ කියන්නේ ගිහිල්ලා job ටික හොයාගන්න තියෙන්නේ. මෙතන ඔයාලට category select කරගන්න පුළුවන්. Facebook video marketing sign up වගේ දේවල් පාවිච්චි කරන්න. Instagram promotion ඒ වගේ දේවල් පාවිච්චි කරන්න. අනිත් දේවල් පාවිච්චි කරන්න යනවා කියන එක නම් ටිකක් අමාරුයි කරන්න.
ඊළඟ එක තමයි ඔයාලට පුළුවන් පේමන්ට් එක කොහොම ගෙවන විදිහටද කියලා සෙට් කරගන්න. මේ අතර තියෙන එකක් තියෙනවා කියලා බලන්න. ප්ලේ කරලා බලන්න පුළුවන්. ඒ අතර තියෙන එක ඒ වගේ ඔයාලට සෙට් කරගන්න පුළුවන්. ඊළඟ තමයි ඔය කට්ටිය මුදල් කොහොමද ඔය කට්ටියට ගන්නෙ? wallet යන්න. wallet ගියාට පස්සේ withdrawals යන්න. withdrawals ගිහිල්ලා ඔයාලට පුළුවන් withdrawals are processed within 10 business days of ගියාව කට්ටියට දවස් 10ක් යනකම් බෑ කරන්න. ඊළඟ withdrawals වලින් withdraw කරන්න තියෙන්නේ. ඔයාලා ඩිපොසිට් කරන්න පුළුවන්. මොනවා හරි ජොබ් එකක් වාට කරගන්න තියෙනවා නම් උදාහරණයක් විදිහට පෝස්ට් ජොබ් ගිහිල්ලා ඔයාලට පුළුවන් ජොබ් එකක් ක්‍රියේට් කරන්න. මේ කියන ගයිඩ්ලයින් වලට ගිහිල්ලා අනිවාර්යෙන් මේක account එකේ ඩොලර් 10ක්වත් තියෙන්න ඕනේ. මේ ජොබ් එක නෑ කරන්න. මේ ජොබ් එක ඔයාලට ජොබ් එකක් ක්‍රියේට් කරන්න උදාහරණයක් විදිහට ඔයාලට Facebook ලයික් වැඩි කරගන්න අවශ්‍ය නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලගේ YouTube channel එකේ views වැඩි කරගන්න ඕන නම් මේ අපේ මෙන්න මේ සයිට් එක පාවිච්චි කරන්න පුළුවන් පොඩි මුදලක් දීලා. ඉතින් යාළුවනේ මෙච්චරයි මට මේ සයිට් එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලා ගිහලා try කරලා බලන්න part time job එකක් විදියට මේ කරන්න. ඉතින් යාළුවනේ මටත් කරන උදව්වක් විදියට ඔයාලා මගේ channel එක subscribe කරන්න. ඊට අමතරව bell icon එක click කරන්න. ඔබට සුබ දවසක්.